උත්ථානයේ සාක්ෂිය ප්‍රබලකමින් අත්දකිමු. උත්ථානයේ සාක්ෂිය ප්‍රබලකමින් අත්දකිමු. උත්ථානයේ සාක්ෂිය ප්‍රබලකමින් අත්දකිමු. යේසුස් වහන්සේගේ උත්ථානය සිහි කරන අද දවස හොඳම දවසක්. අපි උන්වහන්සේගේ උත්ථානය කොපමණ අපේ ජීවිතය තුළ අත්දැක තිබෙනවාද කියලා බලා ගැනීමට. උන්වහන්සේ කියා තිබෙන ලෙස උන්වහන්සේ කුරුසේ මැරි උන්වහන්සේ තුන්වෙනිදා නැවත නැගිට්ටා. අපි යන්ට යනවා මේ වෙලාවේදී උන්වහන්සේ එදා උත්ථාන වුණු ඒ සතියේ පළමුවෙනි දිනට. යොහන් පොතේ 20 1 සිට 10 දක්වා අපි කියවමු. සතියේ පළමුවෙනිදා අලුයම් වේලේ අඳුර තිබියදීම මග්දලායේ මරියා සොහොන්ගේ ළඟට ගොස් සොහොන්ගෙහි ගල අහක් කොට තිබෙන බව දුටුවාය. එහින් ඈ සීමෝන් පේත්‍රස් ළඟටද යේසුස් වහන්සේ ප්‍රේම කළ අනික් ගෝලයා ළඟටද දුව ගොස් ඔවුන් ස්වාමින් වහන්සේව සොහොන්ගෙයින් අහක් කොටගෙන ගොස් තිබේ. උන් වහන්සේව කොතනක තැබුවාද කියා අපි නොදනිමු යයි ඔවුන්ට කීවාය. එබැවින් පේත්‍රස්ද අනිත් ගෝලයාද පිටත්ව සොහොන්ගේ දෙසට ගියෝය. ඔවුන් දෙදෙන එක්ව දිව්වෝය. අනික් ගෝලයා පේත්‍රස් පසු කර දුව ගොස් පළමු කොට සොහොන්ගේ ළඟට පැමිණ නැමී බලා සිහින් හනරදි එහි තිබෙනවා දුටුවේය. නමුත් ඇතුළට ගියේ නැත. සීමොන් පේත්‍රස් ඔහුව පසු කර පැමිණ සොහොන්ගේ ඇතුළට ගොස් හනරෙදි තිබෙන බවත් උන් වහන්සේගේ හිසේ තිබෙන රෙදිකඩ හනරෙදි සමග නැතුව වෙනම එක් තැනක අකුලා තිබෙන බවත් දුටුවේය. එකල පළමු කොට සොහොන්ගේ ළඟට ආවා වූ ඒ අනිත් ගෝලයාද ඇතුළතට ගොස් දැක විශ්වාස කළේය. මක්නිසාද උන් වහන්සේ මලවුන්ගෙන් නැගිටින්ට ඕනෑයයි ලියන ලද ලියවිල්ල ඒ තාක්කල් ඔවුහු නොදැන සිටියෝය. එවිට ගෝලයෝ නැවත තමුන්ගේ ගේවලට ගියෝය. මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය, අද දවසේ ස්වාමීන් වහන්සේගේ උත්ථානය අපි සිහි කරන අතර අපි උන්වහන්සේගේ වචනය තුල බලන්ට යනවා උත්ථානයේ බලය කෙලෙසද අපේ ජීවිතයේ අපිට අත්දකින්න පුළුවන්. එලෙසම උත්ථානයේ බලය කොපමණ ගැඹුරෙන් අපිට අත්දකින්න පුළුවන්ද කියන වග අපි උන්වහන්සේගේ වචනයෙන් අද තේරුම් කරගන්න යනවා. අපි දකිනවා උන්වහන්සේ යේසුස් වහන්සේ පරණ කිවිසුම පුරාවට ඇති අනාගත වාක්‍ය ඉෂ්ට කරමින් පොළවට පැමුණුණා. උන්වහන්සේ මුළු ලෝකයාගේ පාපය දුරලන පිණිස පව් උදෙසා මිදීමේ පූජාවක් වන පිණිස මේ පොළොවට පැමුණුණා. උන්වහන්සේ පැමිණ උන්වහන්සේගේ මරණය ගැන උන්වහන්සේගේ මුඛයෙන්ම උන්වහන්සේ පෙරතියා කියන්නට යෙදුණා. උන්වහන්සේ කිව් ලෙස උන්වහන්සේගේ ශරීරය මරණය පිණිස බාර දුන්නා. උන්වහන්සේ කිව් ලෙස උන්වහන්සේ තුන්වෙනිදා උත්ථාන වුණා. උන්වහන්සේ එදා සබත් දිනට කලින් දින සිකුරාදා දවසේදී උන්වහන්සේ කුරුසපත් කරනු ලැබුවා. ඒ දවස සූදානම් වීමේ දිනයයි. මන්ද පහුවෙනි දින සබත් දිනය බැවින් ඔවුන් යේසුස් වහන්සේව ඉක්මනින් කුරුසපත් කිරීමට ඔවුන් කටයුතු කෙරුවා. ඒ අනුව උන්වහන්සේ සබත් දිනට පළමු දවසේ උන්වහන්සේව කුරුසපත් කෙරුවා. ඒ සිකුරාදා දින. ඉන් අනතුරුව පසුවදා එනම් සබත් දින ජෙරුසලම පාළුවට ගිය දිනයක් වුණා. ජෙරුසලම බොහෝ ආందోලනයට ලක්වෙච්ච දිනයක් වුණා. උන්වහන්සේ කුරුසපත් වෙච්ච මොහොතේදී දේවමාලිගාවේ තිරය ඉහළ සිට පහළට ඉරීම සහ ඒ සිදුවෙච්ච ලකුණුත් එක්ක සෙනග බොහෝ සෙයින් කුතුහලයෙන් පසුවෙච්ච දවසක් වුණා. මේ සබත් දවසයි. මේ සබත් දවස යුදෙව්වරුන් ගත කරපු වෙනස්ම සබත් දවසක් වුණා. යේසුස් වහන්සේ මේ සබත් දින කුමක් කරන්නට ඇද්ද? එදා උන්වහන්සේ සබත් දිනට පළවෙනි දවසේ උන්වහන්සේව කුරුසපත් කරපු අතර උන්වහන්සේ සබත් දින උන්වහන්සේ කොහේ සිටියාදයි ඔබ සිතනවාද? මම විශ්වාස කරනවා උන්වහන්සේ ඒ සබත් දවසේදී උන්වහන්සේ මලවුන් වෙතට ගියා සුභාරංචිය අරගෙන. 1 පේත්‍රස් 3
19 මෙසේ කියනවා. එම ආත්මෙන් උන්වහන්සේ ගොස් හිරගෙයි සිටින ආත්මවලට දේශනා කළසේක. මේ සබත් දවස විශේෂිත සබත් දවසක්. උන්වහන්සේ හිරගෙයි සිටින ආත්මවලට පරණ ගිවිසුමේ ජීවත් වුණු මිනිසෙයින් වෙතට මලා වූ මිනිසෙයින් වෙතට උන්වහන්සේ ගමන් කළා. ගමන් කර උන්වහන්සේගේ ඒ මරණේ විමුක්තිය ඔවුන්ට ප්‍රකාශ කළා. ගැලවීම ඔවුන්ට ප්‍රකාශ කළා. ගැලවීමේ සුබ ආරංචිය ඔවුන්ට ප්‍රකාශ කරමින් ඔවුන් ඉදිරියේ පෙනී සිටියා. ඔවුන්ව ස්වාමින් වහන්සේ වෙතට නැවත ගෙනෙන පිණිස උන්වහන්සේ එදා දවසේ පරණ ගිවිසුම පුරාවටම සිටි ඒ මිනිසෙයින් වෙනුවෙන් දිය යුතු අවස්ථාව දුන්නා. මා පුද්ගලික විශ්වාස කරනවා යේසුස් වහන්සේව දුටු බොහෝ පරණ ගිවිසුමේ සිටි මිනිසයන් ස්වාමින් වහන්සේව ඒ දවසේදී වැළඳ ගන්නට ඇතැයි මම විශ්වාස කරනවා. මම විශ්වාස කරනවා ඒ සබත් දවස තමයි මුළු ලෝක ඉතිහාසයේ වැඩිම මනුෂ්‍ය සේනාවක් ස්වාමින් වහන්සේව අදහගත් දිනය කියලා. ඒ නිසා ඒ සබත් දවස අති විශේෂ සබත් දවසක්. ඒ සබත් දවස පසුවුණු වහාම සතියේ පළවෙනි දිනට පැමුණුණා. මේ සතියේ පළවෙනි දින ඉතා සුවිශේෂ දිනයක්. ඒ දවස අඳුර තිබෙනිය දීම බයිබලයේ එක් ප්‍රධාන චරිතයක්, එක් ප්‍රධාන කෙනෙක් ගැන කතා කරනවා. ඒ කාන්තාවක්. ඒ තමයි මග්දලායේ මරියා. ඔබ දන්නවද මේක හරි සුවිශේෂ කාරණයක්. සහෝදරියනි, ඔබට මේක සුවිශේෂ කාරණයක්. ඔබ වැනි වූ කාන්තාවක් තමයි ඒ සතියේ පළවෙනිම මොහොතේ, ඒ සතියේ මුල්ම පළවෙනි දවසේ යේසුස් වහන්සේගේ උත්ථානය පිළිබඳ පළවෙනි සාක්ෂිය ලැබුවේ. ඒක මහත් වූ කාරණයක් තිබෙනවා. උන්වහන්සේගේ වචනය කියනවා සතියේ පළමුවෙනිදා අලියම් වේලේ අඳුර තිබියදීම මග්දලායේ මරියා. හරි අනර්ග පදයක් නේද? මග්දලායේ මරියා ගැන කතා කරනවා මේ සතියේ පළමුවෙනිදා අලුයම අඳුර වැටිය තිබියදීම. බයිබලයේ මේ නම සඳහන් කරනවා මග්දලායේ මරියා සොහොන්ගේ ළඟට ගොස්. දැන් අපි කතා කරන්නට යනවා මරියා ලැබූ සාක්ෂිය. මග්දලායේ මරියා ලැබූ සාක්ෂිය. ඒ සතියේ පළමුවෙනිදා අලුයම සොහොන්ගේ ළඟට ගිය මග්දලායේ මරියා උත්ථානය පිළිබඳව පළවෙනි සාක්ෂිය ලබනවා. ඇය ලැබපු සාක්ෂිය කොයි ආකාරයේද? ඒ සාක්ෂිය තුලින් ඇය ඇති කරපු බලපෑම කොයි ආකාරයේද? ඒ බලපෑම කොපමණ දුර ගියාද? අපි මොහොතක් කල්පනා කරමු මේ මග්දලායේ මරියා ලැබපු සාක්ෂිය ගැන. මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය, මේ ස්ථානයේ අපිට පැහැදිලිව කතා කරනවා ඇය කුමක්ද දුටුවේ කියලා. බයිබලයේ කියනවා 20 පළවෙනි පදයේ දෙවෙනි කොටස කියනවා මරියා සොහොන්ගේ ළඟට ගොස් සොහොන් ගෙයින් ගල අහක් කොට තිබෙන බව දුටුවාය. මරියා දැක්කේ එක දෙයයි. ඒ තමයි යේසුස් වහන්සේව තැන්පත් කර වසා තිබුණු සොහොනේ ගල අහකට පෙරලලා. ඇය දකින්නේ ගල අහක් කර තිබෙනවා. යේසුස් වහන්සේව තැන්පත් කරපු සොහොන ඇරී තිබෙනවා. ඒ සොහොන, ඒ ගුහාව විවෘත වී තිබෙනවා. ඇය දැක්කේ ඒකයි. ඇය ඒක බලාපොරොත්තු නෙමෙයි එතනට ගියේ. ඇය යේසුස් වහන්සේ කියපු දේවල් අහලා තියෙන්නේ නැති. නමුත් ඔවුන්ට තාම ඒ ගැන ලොකු ආත්මික අනාවරණයක් තිබුණ නැති නිසා ඔවුන්ට ඒ ගැන ලොකු ඇටහීමක්, ලොකු බලාපොරොත්තුවක් තිබුණේ නැහැ. නමුත් ඔවුන්ගේ හදවත් තුල ලොකු ප්‍රේමයක් තිබ්බා යේසුස් වහන්සේට. මේ විශේෂයෙන්ම මග්දලායේ මරියා ගැන කතා කරනවා මේ ස්ථානයේ. ඇයට විශේෂ ප්‍රේමයක් තිබ්බා යේසුස් වහන්සේට. ඒ නිසා අලුයමම පාන්දරින්ම ඇය ගියේ යේසුස් වහන්සේගේ සොහොන ළඟට ගිහිල්ලා ඒ ස්ථානයේ ගරු බුහුමන් කරන්නට. ඇය බලාපොරොත්තු නැහැ ඒ ස්ථානයේ ඒ ගල අහකට පෙරලලා තිබෙනවා කියලා. ඇයට අවශ්‍යුනේ ගල ළඟට ගිහිල්ලා එතන එක්ක මල් තියන්න වෙන්න පුළුවන්, එතන සුහඳින් ගල්වන්න වෙන්න පුළුවන්, එතන ඉඳගෙන ඇයගේ හදවත ප්‍රකාශ කරන්න වෙන්න පුළුවන්. ඇයි ඒකටයි ඒ ස්ථානයට ගියේ?
අද යම් අය යේසුස් වහන්සේ වෙතට පැමිණෙන්නේ ඒ අදහසින්. එයාට ලොකු හැඟීමක් නැහැ. එයා ලොකු දෙයක් බලාපොරොත්තු ලොකු දෙයක් දකින්න නෙවෙයි. එයා නිකම් එනවා භක්තියෙන් එනවා ඇවිල්ලා ඒ ස්ථානයට බොහොම ආදරෙන් ඒ ස්ථානයේ ඉඳගෙන යේසුස් වහන්සේව සිහිපත් කරනවා. නමුත් ඒ දවසේ දා සතියේ පළමුවෙනිදා ඒ මග්දලායේ මරියා ඒ ස්ථානයට එනකොට දැක්කේ වෙනස් දෙයක්. ගල අහකට පෙරලලා තිබෙනවා. දොර ඇරලා තියෙනවා. ඇය දැක්කේ පමණයි. ඇය ඊට වඩා කිසි දෙයක් දැක්කේ නෑ. ඇය දැකපු හැටියේ ඇය අහකට හැරිලා නැවත දුවන්න පටන් ගත්තා. ආපු දිහාවටම. නමුත් ඇයට සාක්ෂියක් තිබෙනවා. ඇයි සාක්ෂියක් ලැබුවේ නැද්ද? ඇයට යමක් තිබෙනවා. මොකක්ද? ඇය දැකපු සාක්ෂිය. මොකක්ද සාක්ෂිය? දොර ඇරලා. යේසුස් වහන්සේව තැම්පත් කරලා තිබුණු වහලා හිර කරලා තිබිච්ච දොරටුව ඇරලා. ඇයි සිතාගෙන හිටියේ කවුරු හරි යේසුස් වහන්සේගේ ශරීරය හොරෙන් අරගෙන ගිහිල්ලා වෙන්න ඇති කියලා. ඉන්නතුරුව දෙවනි පදේ කියනවා ඒ හේයින් ඈ සීමෝන් පේත්‍රස් ළඟටද යේසුස් වහන්සේ ප්‍රේම කළ අනික් ගෝලයා ළඟටද දුව ගොස් ඔවුන් ස්වාමින් වහන්සේව සොහොන් ගෙහින් අහක් කොටගෙන ගොස් තිබේ. උන් වහන්සේව කොතැනක තැබුවාද කියා අපි නොදැනිමුයි උන් වහන්සේට කීවාය. ඇය ඉක්මනින් හම්බෙනවා. ඇය හොඳින්ම දන්න ගෝලයින් දෙදෙනාව. ඇයට බොහොම සමීපයෙන් සිටපු පේත්‍රසුත් යොහානුත්. ඒ කියන්නේ යේසුස් වහන්සේට සමීපයෙන් හිටපු දෙදෙනෙක්. ඒ ස්ථානයේ විශේෂ දෙයක් කියනවා. යොහාන් කියන නම සඳහන් කරන්නේ නැහැ. නමුත් යේසුස් වහන්සේ ප්‍රේම කළ අනික් ගෝලයා කියලා ඒ ස්ථානයේ සඳහන් කරන්නේ හේතුව මේ ලියවිල්ල ලියන්නේ ඒ යොහාන් නිසා. ඔහුගේ නම සඳහන් කරගන්න නැතුව ඔහු ඒ ස්ථානයේ සඳහන් කරා යේසුස් වහන්සේ ප්‍රේම කරන අනිත් ගෝලයා. ඇය ඔවුන් දෙදෙනා වෙතට ඇවිල්ලා මොනවද කියන්නේ? යේසුස් වහන්සේව ඔවුන් අහක් කරගෙන දොර ඇරලා යේසුස් වහන්සේව ඔවුන් ගෙන ගොස් තිබෙනවා. මෙන්න ඇයට තිබිච්ච සාක්ෂිය. සමහර අයගේ සාක්ෂියත් මේ වගේ. උත්ථානය පිළිබඳව තිබෙන සාක්ෂිය. ඇයට තිබුණා උත්ථානය පිළිබඳ ඉතා පුංචි සාක්ෂියක්. එච්චරයි ඇයට තිබුණේ. ඇය වෙන කිසි දෙයක් දැක්කේ නෑ. ඇය ගියා. ඇය සොහොන්ගේ ළඟට යනකොට ගල අහකට පෙරලා තිබෙනවා. ඇය දැක්කේ එච්චරයි. ඇය ගිහිල්ලා ඒක බෙදාගත්තා. ඇය කළ යුතු දේ හරියට කෙරුවා. නමුත් ඇය ඒකේ ගැඹුරට යන්න තාම පියවර ගත්තේ නෑ. ඇය සොහොන්ගේ ඇතුළට ගියේ නැහැ. ඇය ඒක දුටු වහම නැවත හැරුණා. ඇයගේ ප්‍රමාණය එච්චරයි. සමහර විට අපිත් යේසුස් වහන්සේ යම් අය යේසුස් වහන්සේගේ උත්ථානය අත්දකින ප්‍රමාණය එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. එදා මග්දලායි මරියා එච්චරයි දැක්කේ. නමුත් ඒ දැකපු පුංචි දේ ලොකු බලපෑමක් ඇති කරන්න යෙදුනා පේත්‍රස්ටත් යොහාන්ටත්. එදා මග්දලායි මරියාගේ ආරංචිය ලැබපු පේත්‍රස් යොහාන් ඕනුත් ඒ පැත්තට දුවන්න ඔවුන්ගේ සිත පෙළඹුණා. බයිබලයේ කියන තුන්වෙනි පදේ බැවින් පේත්‍රස්ද අනිත් ගෝලයාද පිටත්ව සොහොන්ගේ ළඟට ගියෝය. අපි දකිනවා මග්දලායේ මරියාගේ සාක්ෂිය ඇසපු පේත්‍රස් සහ යොහාන් ක්ෂණිකව ඔවුන් දුවන්න පටන් ගන්නවා. ඔවුන් නැතුල්සු ගින්නක් ඇවිලෙන්න පටන් ගන්නවා. ඔවුන් ඉක්මනින් ක්‍රියාත්මක වෙනවා. මොකක්ද මේ වෙලා තිබෙන්නේ කියලා සොයන්න. ඒ ස්ථානයේදී අපි දැන් එන්න යනවා දෙවැනි සාක්ෂිය දිහා අපි බලන්ට යනවා. අපි නැවතත් තුන්වෙනි පදේ ඉඳලා බලනකොට එතන ලියා තිබෙනවා එබැවින් පේත්‍රස්ද අනිත් ගෝලයාද පිටත්ව සොහොන්ගේ ළඟට ගියෝය. ඔවුන් දෙදෙනා එක්ව දිව්වෝය. අනිත් ගෝලයා පේත්‍රස් පසු කර දිව ගොස් පළමු කොට සොහොන්ගේ ළඟට පැමිණ නැමී බලා සිහින් හනරෙදි එහි තිබෙනවා දුටුවේය. අපි දකිනවා මේ ස්ථානයේ අලංකාර සිද්ධියක්. ඔවුන් දෙදෙනා එකට දිව්වා. නමුත් බයිබලයේ කියනවා යොහාන් පේත්‍රස්ව පහු කරලා හයියෙන් දිව්වා. හේතුව යොහාන් තරුණයෙක්. පේත්‍රස්ට වඩා හොඳ ශක්තිය තිබුණු තරුණයෙක්. ඒ නිසා ඔහුගේ තරුණ ශක්තිය පාවිච්චි කරලා ඔහු පේත්‍රස්ව පහු කරගෙන හයියෙන්ම ගියා. ඔහු සොහොන්ගේ ළඟට ගියා. ඔහු සොහොන්ගේ දොරකොඩේ ඉඳලා නැමිලා බැලුවා. බයිබලයේ කියනවා පස්වෙනි පදේ නැමී බලා සිහින් හනරෙදි එහි තිබෙනවා දුටුවේය. නමුත් ඇතුළට ගියේ නැත. දැන් ඔන්න දෙවෙනි සාක්ෂිකාරයා යොහාන් පේත්‍රස් එක්කමයි දුවන්න පටන් ගත්තේ. නමුත් ඔහු ජුවලිත කමින් පේත්‍රස් පසු කරගෙන ගියා.
ඔහු සොහොන්ගේ ළඟට ගියා. නමුත් බයිබලයේ කියනවා ඇතුළට ගියේ නෑ. දොර ළඟ ඉඳලා නැමිලා ඇතුළ බැලුවා. ඇතුළ බලද්දී ඔහු දැක්කා සිහින් හනරෙදි. යේසුස් වහන්සේගේ ශරීරය ඔතා තිබුණු හනරෙදි. මෙන්න දෙවෙනි සාක්ෂිය. මග්දලායේ මරියා දැක්කේ සොහොන ඇරලා තිබෙනවා. ඇය ඒක ගිහිලා බෙදාගත්තා. බෙදාගත්තු පමණින් අපි දකිනවා පේත්‍රස් යොහාන් එකට ප්‍රතිචාරය දැක්කුවා. දැන් යොහාන් නිස්සර වුණා. යොහාන් දොර ළඟට ඇවිල්ලා නැමිලා බැලුවා. යොහාන් දුටුවා ඊළඟ පියවර. යොහාන් පළමුවෙන් දැක්ක ගලහකට පෙරලලා තිබෙනවා. යොහාන් දෙවනුවට දැක්කා උන්වහන්සේ වොතා තිබිච්ච හන රෙද්ද වෙනම තිබෙනවා. යොහාන්ට දැනුණා යමක් වෙලා තිබෙනවා. යම් දෙයක් සිදු වෙලා තිබෙනවා. තාම ඔවුන්ට කාරණාව හරියට එළිදරවුනේ නැහැ. නමුත් සාක්ෂියක් තිබෙනවා. යොහාන්ට උන්වහන්සේ එතන නැහැ. උන්වහන්සේ වෙලලා තිබිච්ච රෙද්ද අහක් කළා. උන්වහන්සේගේ මරණීය ශරීරය වෙලලා තිබිච්ච රෙද්ද අහක් කරලා. උන්වහන්සේ මලවුන් අතර නැහැ. නමුත් ඔහු ඊට වඩා දෙයක් දැක්කේ නැහැ. මොකද ඔහු දොර ළඟ ඉඳලා ඇතුළට බැලුවේ. සමහර අයගේ සාක්ෂියත් අන්නේ වගේ. ඔවුන් වේගෙන් දුවනවා. සමහරට අපේ සභාවලත් සිටිනවා මේ වගේ අය. එහෙම නොවේද? ඔවුන් වේගෙන් දුවනවා. ඔවුන් හරි ජුවලිතයි. ඔවුන් සමහර අය පසු කරගෙන දුවනවා. නමුත් ඔහු යම් තැනකට ඇවිල්ලා නවතිනවා. හැබැයි ඔවුන්ට අත්දැකීමක් නැතුව ගියේ නැහැ. අත්දැකීමක් නැතුව ගියේ නැහැ. නමුත් ඔවුන් යම් ස්ථානයකින් නතර වුණා. මෙවැනි අය සිටිනවා. නමුත් මතක තියාගන්න. ඔබගේ සාක්ෂිය වැදගත්. ඔබගේ සාක්ෂිය තව අයගේ සාක්ෂියත් එක්ක එකතු කරගන්න තිබෙනවා. එවිට තමයි ඔබ අත්දකින්න යන්නේ මේ උත්ථානයේ බලය. ඊළඟට තුන්වෙනි සාක්ෂියට අපි යමු. ඒ තමයි පේත්‍රස්ගේ සාක්ෂිය. බයිබලයේ කියනවා 6 වෙනි පදේ සීමොන් පේත්‍රස් ඔහුට පසුව පැමිණ. ඇයි පසුව පැමිණුනේ? යොහාන ඔහු ඉස්සර කරන් ගියා. ඔහු පසුව පැමිණුණා. සොහොන්ගේ ඇතුළට ගොස් හන රෙදි තිබෙන බවත් උන්වහන්සේගේ හිසේ තිබුණු රෙදි කඩ හන රෙදි සමග නැතුව වෙනම එක්තැනක අකුලා තබා තිබෙන බවත් දුටුවේය. බයිබලයේ පැහැදිලිව සඳහන් කරනවා මේ ස්ථානයේ පේත්‍රස්ගේ සාක්ෂිය. ඒක හරි පැහැදිලි. පේත්‍රස් නැවතුනේ නැහැ. ඒ යොහාන් ගුහාවේ දොරකඩ ළඟ ඉඳගෙන නැවිලා බලාගෙන ඉන්න අතරේදී පේත්‍රස් ඔහුව පසු කරගෙන ගුහාව ඇතුළටම ආවා. යේසුස් වහන්සේව තබපු ස්ථානයටම ආවා. ස්ථානයට ඇවිල්ලා හොඳින් බැලුවා. ඒ ස්ථානයේදී පේත්‍රස් තවත් දෙයක් දකිනවා. සාක්ෂියේ තුන්වෙනි පියවරක් දකිනවා. පළවෙනි පියවර මග්දලායේ මරියා දැකපු දුටු දේ. ඒ තමයි සොහොන්ගේ ඇරලා තිබෙනවා ගලහකට පෙන්ලා තිබෙනවා. පේත්‍රස් දෙවෙනි දේ දැක්කා. යොහාන් දැකපු දේ පේත්‍රස් දුටුවා. මොකද්ද? උන්වහන්සේ වතා තිබුණු හන රෙද්ද පේත්‍රස් දැක්කා. ඒ වගේම බයිබලයේ කියනවා පේත්‍රස් තව දෙයක් දැක්කා. ඒ තමයි උන්වහන්සේගේ මුහුණේ තිබුණු ඒ රෙදි කඩ වෙනම හකුලා තියෙනවා. අකුලලා තියෙනවා. ඒක විශේෂ විදියකට පැත්තෙන් තියලා තියෙනවා. ඒක නිකන් බිම දාලා තිබුණේ. ඒක යේසුස් වහන්සේම කරපු දෙයක් හා සමානයි. උන්වහන්සේගේ මුහුණේ තිබුණු ඒ රෙදි කඩ උන්වහන්සේම අහක් කරගෙන උන්වහන්සේක ලස්සන්ට අකුලලා උන්වහන්සේක එතනින් තිබ්බා. හේතුව උන්වහන්සේ තාම ඒ ස්ථානයේ ඉන්නවා කියන එක පෙන්වන්නයි එතන ඒ ලකුණ තිබ්බේ. මේ ජුදේව චාරිත්‍රවලදී විශේෂ දෙයක් තිබෙනවා කෑම මේසයකදී. ඒ තමයි ගෙදර ස්වාමියා කෑම මේසයට ආපුහම ගෙදර ඉන්න වහලෙක් වේවා මෙහෙකාරයෙක් වේවා ඒ මේසය අලංකාරව සකස් කරලා ඔහු අතපිහිදන ඒ සර්වියට් එක ඔහු ලස්සනට සකස් කරලා තිබෙනවා. ඔබ සාමාන්‍ය විශේෂ කෑම වේලකට ගියොත් ඔබ ඒක දකි. ඔහු ඒ කෑම මේසේ ඉන්න අතරතුරේදී මේ ස්වාමියා එතනින් නැගිටලා ගිය විට සේවකයා ඒ සේවකෙයින් නැවත මේසේ ළඟට ඇවිල්ලා පරීක්ෂා කරනවා. ස්වාමියා නැවත ඇවිල්ලා කෑම නැවතත් අරගන්නවද නැත්නම් ස්වාමියා කාලා ඉවරයිද? ස්වාමියාගේ වැඩ නිමයිද නැත්නම් ස්වාමියා තවදුරටත් මේ මේසයට එනවද? ඔබ දන්නවද ඒක වුන් දැනගන්නේ කොහොමද කියලා? ඒ ස්වාමියා ඒ තමුන්ගේ අත් පිහිදණ්ඩේ කට පිහිදණ්ඩ ඒ තිබෙන ඒ රෙදි කැබැල්ල ඔහු නම ලස්සනට අකුලා ඒක මේසුඩ
තබා ඔහු එතනින් අහක් වෙලා ගියා නම් ඒකේ අර්ථය තමයි ඔහු නැවත මේසේ ඉඳගන්න එනවා. ඔහු තාම කාලේ ඉවර නැහැ. නමුත් ඔහු ඒක නිකන් අත පිහදලා පොඩි කළා මේසේ නිකන් අතෑරලා ගියොතින් ඒකේ අර්ථය තමයි නැවත ඔහු ඒ මේසේ ඉඳගන්නේ නැහැ. ඔහුගේ වැඩ ඉවරයි කියලා. නමුත් අපි දකිනවා මේ ස්ථානයේ උන්වහන්සේගේ මුහුණ ඔතා තිබුණු රෙදි කඩ වෙනම හකුලා තිබුණා. යේසුස් වහන්සේ පෙන්නනවා මෙතන තාම උන්වහන්සේ එතන ඉන්නවා. ඇත්තටම එතන උන්වහන්සේ සිටියා. නමුත් ඔවුන් තාම දුටුවේ නැහැ. නමුත් පේත්‍රස් දකිනවා මේ ලකුණු. පේත්‍රස් මේ තුනම දැක්කා. මග්දලායේ මරියා දුටු දේ දැක්කා. යොහාන් දුටු දේ දැක්කා. ඔහු තවත් දෙයක් දැක්කා. උන්වහන්සේගේ මුහුණේ රෙදි කඩ හකුලා ලස්සනට තිබිච්ච හැටි. පේත්‍රස් දකිනවා යේසුස් වහන්සේ මෙතන යමක් කරමින් ඉඳලා තිබෙනවා. පේත්‍රස් දකිනවා යේසුස් වහන්සේ නිකම්ම මලාව කෙනෙක් ලෙස මෙතන ඉඳලා නැහැ. යේසුස් වහන්සේ මෙතන යමක යෙදී සිට තිබෙනවා. ඔබ දන්නවද අපගේ ජීවිතයේ යේසුස් වහන්සේගේ උත්ථානය පිළිබඳ ලබන සාක්ෂියත් අපි ගැඹුරෙන් ලබන්න අවශ්‍යයි. එදා මරියා දුටු සාක්ෂියත්, යොහාන් දුටු සාක්ෂියත්, පේත්‍රස් දුටු සාක්ෂියත් අපි එකතු කරගනිමු. එදා ඔවුන් තුන් දෙනාටම ඔවුන් එක් එක්කිනා දුටු සාක්ෂිය ඔවුන් තුන් දෙනා අතර එක බෙදා ගැනුණා. ඔවුන් එකතු වෙච්ච ඒ සහභාගීකමෙන් මරියා නැවත හැරී ගියත් මරියා පේත්‍රස් යොහාන් පිටිපස්සේ මරියා දුවගෙන ඇවිල්ලා මරියාත් අවසානයේදී මේ තුනම දුටුවා. ඒ වගේම යොහාන් නැමී බලාගෙන සිටියට පේත්‍රස් ලැබපු සාක්ෂියේ ධෛර්යයත් අරගෙන ඔහු ඇතුළට ගිහිලා ඔහුත් දැකගත්තා මේ සාක්ෂි තුනම. අපේ ජීවිතයේ යේසුස් වහන්සේගේ උත්ථානය පිළිබඳව සාක්ෂිය අපි ප්‍රබල කරගන්නා පිණිස අපි එක් එක්කිනාගේ සාක්ෂි වලට හවුල්කාරයෙක් වෙන්න අවශ්‍යයි. එක් එක්කිනාගේ සාක්ෂි තුල අපි ධෛර්යමත් වෙන්න අවශ්‍යයි. එක් එක්කිනාගේ සාක්ෂි තුල අපි යමක් ඉගෙන ගන්න අවශ්‍යයි. එක් එක්කිනාගේ සාක්ෂි තුල අපි යම් අභියෝගයක් ලබන්න අවශ්‍යයි. එවිට අපි එක් එක්කිනා අතර ඇතිවෙන මේ සාක්ෂියේ හුවමාරුවත් සමග අපි එක් එක්කිනාම එක විදියෙන්ම වර්ධනය වෙමින් ඉදිරියට යන්න යනවා. උන්වහන්සේගේ උත්ථානයේ බලය අපි බලවත්ව අත්දකින්න යනවා. මගේ ප්‍රේමවන්ත සහෝදරය සහෝදරි, මේ දිනේදී යේසුස් වහන්සේගේ උත්ථානය සිහිපත් කරන දිනේදී අපි උන්වහන්සේගේ උත්ථානයේ බලය අත්දකින්න පිණිස උත්ථානයේ සාක්ෂීන් අපි එත්තු ගනිමු. එනිසා උත්ථානයේ සාක්ෂි අද අපි ඉදිරියේ බොහෝ තිබෙනවා. උන්වහන්සේගේ වචනේ බොහෝ තිබෙනවා. උන්වහන්සේගේ වචනේ උත්ථානයේ සාක්ෂි පිරී තිබෙනවා. මේවා අපට උපකාර වෙනවා. උන්වහන්සේ පසුපස ගිය උන්වහන්සේගේ ගෝලයන්, උන්වහන්සේගේ අනුගාමිකයන් අද්දුටුවේ සාක්ෂි අපේ ජීවිත තුළට අපි අභියෝගයක් කරගනිමු. ඒවා අපි අප තුළ බෙදා ගනිමු. උන්වහන්සේගේ වචනේ පරණ ගිවිසුමේ සිට දී තිබෙන ප්‍රබල සාක්ෂි අපේ ජීවිතයට අපි එකතු කරගෙන අපිත් උත්ථානයේ සාක්ෂිය අපි තුළ ප්‍රබල කරගන්න අවශ්‍යයි. එදා ඔවුන් පැහැදිලිවම දුටුවා යේසුස් වහන්සේ මලවුන්ගෙන් නැගිට්ටා. හලෙලුයා! උන්වහන්සේ මලවුන්ගෙන් නැගිට්ටා. පසුව සිදු වුණේ කුමක්ද? බයිබලයේ කියනවා යොහාන් 20:10 මොනවද කියන්නේ? එවිට ගෝලයෝ නැවත තමුන්ගේ ගෙවලට ගියෝය. ගෝලයෝ කියලා සඳහන් කරන්නේ යොහාන් සහ පේත්‍රස්. දැන් බයිබලයේ කියනවා මේ ඔක්කොම සිද්ධිය දැක බලා ගත්තා. ඔවුන් දන්නවා යේසුස් වහන්සේ නැවත නැගිටලා ආය කියලා. නමුත් බයිබලයේ කියනවා ඔවුන්ට එතනින් එහාට පියවරක් තිබුණේ නැහැ. ඔහුගේ අත්දැකීම ලබලා ඔවුන් ගෙදරට ගියා. මගේ සහෝදරයා සහෝදරිය, අපිට බැයිද මෙතනින් ඔබට යන්න? අද බොහෝ අය යේසුස් වහන්සේට ආදරෙයි. යේසුස් වහන්සේ උදෙසා නොයෙකුත් ක්‍රියාවන් කරනවා. යේසුස් වහන්සේ මලුන්ගෙන් නැගිට්ටා කියලා දන්නවා විතරක් නෙමෙයි අදහනවා, ගරු කරනවා, උන්වහන්සේට වන්දනා කරනවා. ඔබ සිතන්නේ කුමක්ද? එතනින් එහාට දෙයක් ඔබට නැද්ද? එතනින් එහාට දෙයක් ඔබට එකතු කරගන්න බැරිද? එතනින් ඔබට අපට අත්දැකිය හැකි සාක්ෂිය මොකද්ද? අද බොහෝ අයට එතනින් එහාට කිසි දෙයක් නැහැ. නමුත් එතනින් එහාට දෙයක් තිබෙන බව මරියාගේ 4 වෙනි සාක්ෂියෙන් අපිට ඔප්පු වෙනවා. යේසුස් වහන්සේව මුණ ගැසීමේ සාක්ෂිය.
ආමෙන්. යේසුස් වහන්සේව මුණගැසීමේ සාක්ෂිය. යේසුස් වහන්සේත් එක්ක පුද්ගලික සම්බන්ධතාවය ගොඩනැගීමේ සාක්ෂිය. ඔවුන් තවම ඒක ලබා තිබුණේ නැහැ. මේ පුද්ගලික සම්බන්ධකම උන්වහන්සේත් එක්ක ලැබුවේ නැහැ. පේත්‍රස් යොහන් ගෙදරට හැරී ගියා. නමුත් ඔවුන් තවදුරටත් බලාගෙන සිටියේ නැහැ. අනේ යේසුස් වහන්සේ මා වෙතට එනවා නම්. නමුත් මරියාගේ ජීවිතේ නැවතත් අපි සාක්ෂියක් ලබනවා. මරියාගේ සාක්ෂිය යේසුස් වහන්සේව පුද්ගලික මුණ ගැසීමේ සාක්ෂිය. ඔබට යේසුස් වහන්සේ පුද්ගලිකව මුණ ගැසෙන්න පුළුවන්ද? ඔබට යේසුස් වහන්සේ එක්ක පුද්ගලික සහභාගීකමකට එන්න පුළුවන්ද? ඔබට මතකද? බයිබලයේ නික්මයාම පොතේ සඳහන් කරනවා 33:17-18 ස්වාමින් වහන්සේට තිබිච්ච පුද්ගලික සම්බන්ධතාවයක් කායිකද? මොසෙස් සමග. නික්මයාම 33:17-18 මෙසේ කියනවා. ස්වාමින් වහන්සේද නුඹ කී මේ දේත් කරන්නෙමි. මක් නිසාද නුඹට මා ඉදිරියේ කරුණාව ලැබී තිබේ. නාමයෙන්ද නුඹ අඳුනමි මෝසෙස්ට කීසේක. ඔහුද අනේ ඔබගේ තේජස මට පෙන්වුව මැනවයි කීවේය. එදා මෝසෙස් ස්වාමීන් වහන්සේට කියනවා අනේ ඔබගේ තේජස මට පෙන්වන්න. අනේ මට ඔබව බලන්න ඕන. එදා මරියාත් බලාගෙන සිටිනවා ඊළඟ පියවරකට ඇතුල් වෙන පිණිස. යොහන් අපි කියපු යොහන් 20:11 මෙහෙම කියනවා. නමුත් මරියා. ඒ ස්ථානයේ ඒ වචනය හරි වැදගත්. යොහන් 20:11 ඒ ස්ථානයේ කියනවා නමුත් මරියා. නැවතත් මරියා වෙතට එනවා දෙවියන් වහන්සේගේ වචනේ මේ ස්ථානයේ මේ පරිච්ඡේදයේ. මුලින් මරියාගෙන් පටන් ගත්තා. සතියේ පළමුවෙනිදා අලුයම අඳුර වැටි තිබියදීම ඇය යනවා සොහොන්ගේ ළඟට. ඇය දුටු සාක්ෂිය මොකක්ද? ගලහකට පෙරලා තිබෙනවා. ඇය නැවත හැරී එනවා. ඇය දුටු සාක්ෂිය ප්‍රකාශ කරනවා. පේත්‍රස් යොහන් දුවන්න පටන් ගන්නවා. යොහන් ඉස්සර වෙනවා. දෙවනුවට යොහන් සොහොන්ගේ ළඟට එනවා. ගලහකට පෙරලා තිබෙන බව ඔහු දුටුවා. ඔහු නැමී බලද්දී හනරෙද්ද පැත්තකින් තිබෙනවා. ඔහු දුටුවා. දෙවනි සාක්ෂියට ආවා. තුන්වෙනුවට නැවතත් කතා කරනවා. පේත්‍රස් යොහන් පසු කරගෙන සොහොන්ගේ ඇතුළටම ආවා. පේත්‍රස් දැක්ක ගලහකට පෙරලා තිබෙනවා. පේත්‍රස් දැක්ක හනරෙද්ද තිබෙනවා. පේත්‍රස් දැක්ක ඒ වගේම වෙනම උන්වහන්සේගේ මුහුණේ තිබිච්ච ඒරදි කඩ වෙනම ලස්සනට අකුලලා වෙනම තිබෙනවා. අපි දකිනවා ඉන්න අනතුරුව ඔවුන් එහි විස්මය දැක බලාගෙන පේත්‍රස් යොහන් ගෙදරට ගියා. ආයමත් කතා කරනවා. නමුත් මරියා 20:11 වෙනි පදය. නමුත් මරියා ඒ ස්ථානයේ විශේෂයි. බයිබලයේ කතා කරනවා නමුත් මරියා සොහොන්ගේ ළඟ පිටත හඬමින් සිටියාය. අය පේත්‍රස් දුටුපු සාක්ෂිය දක්වා දැන් සාක්ෂිය දුටුවා. නමුත් ඇයට ඒ ස්ථානය දමා යන්න බෑ. ඇයට යමක් දකින්න ඕන. ඇයට මොකද්ද මෙතනින් යහට තියෙන්නේ කියලා ඇයට ඒ අත්දැකීමට එන්න ඕන. ඇය ඒක ලබන්න ඕන. ඇය ඒ නිසා ඒ ස්ථානයේ රැඳී සිටියා. පේත්‍රස් යොහන් වගේ ගෙදර ගියේ නෑ. ඇය එතන අඬ හිටියා. ඇගේ ඊළඟ පියවරට ඇය එන පිණිස බලන්න ස්වාමින් වහන්සේගේ කරුණාව ඇය ලැබපු හැටි. මේ ස්ථානයේ මේ සාක්ෂිය ලැබපු මනුෂ්‍යයා විසින් ඊළඟට පැමිණිය යුතු ස්ථානය කුමක්ද? හදවත ඉරා ගැනීම. ඇය හදවත ඉරා ගනිමින් ඇය ඒ ස්ථානයේ හඬමින් සිටියා. අපි උත්ථානයක් දැකීම එක්ක යම් සීමාවලට ඇවිල්ලා අපි නවතින්න පුළුවන්. නමුත් එදා මරියාගේ සාක්ෂියට අපි යමු මේ ස්ථානයේ. එතනින් පෙන්නනවා අපිට එතනින් නවතින්න බෑ. එතනින් යහට පේන්න දෙයක් නෑ. නමුත් නොපෙනෙන්න දෙයක් තියෙනවා. එදා ඒ නොපෙනෙන දේ දකින්න පිණිස පේත්‍රස් යොහන් සිටියේ නෑ. නමුත් එදා ඒ නොපෙනෙන දේ දකින්න පිණිස මරියා සිටියා. මගේ සහෝදරයා සහෝදරිය මෙතනින් යහට නොපෙනෙන දෙයක් තිබෙනවා. ඔබ පල්ලියට එන්නේ නැති. ඔබ ඇවිල්ලා නොයෙකුත් අත්දැකීම් ලැබලා ඇති. ඔබ ආශිර්වාද ලැබලා ඇති. ඔබ ඒකේ සාක්ෂියක් ඔබට ඇති. ඔබ ඒවා තුල සන්තෝෂ වෙමින් නිකම් පල්ලියේ කිතුණුවෙක් වගේ ඉඳන් ඉන්නවා වෙන්න එපා. ඔබ ඊළඟ ස්ථානයට එන්න ඊළඟ නොපෙනෙන අත්දැකීම ඔබට
ස්වාමීන් වහන්සේ දෙන්න යනවා. උත්ථානයේ ප්‍රබල වූ අත්දැකීම් උන්වහන්සේ ඔබට ගෙනෙන්න තියෙනවා. උන්වහන්සේ ඔබට ඔබගේ ජීවිතය තුළ අත්දකින්නට සලස්වනවා. එදා ඇය ඒ ස්ථානයේ අඬමින් සිටියා. ඇය ප්‍රබලම සාක්ෂිය අත්දැක්කා. ඇය ස්ථානයේ සිටින අතරතුරේදී පළමුව ඇය දැක්කේ මොනවද? 12 වෙනි පදයේ කියනවා 20 එවිට යේසුස් වහන්සේගේ ශරීරය තබන ලද ස්ථානයේහි සුදු වස්ත්‍ර හැඳිනා ලද දේවදූතයන් දෙදෙනෙක් එක්කෙනෙක් හිස ළඟද එක්කෙනෙක් පාද ළඟද ඉඳගෙන ඉන්නවා දුටුවාය. ඇය දුටු දේ ගැන සිතන්න. දැන් මේක පේත්‍රස් යොහන් දුටුවේ නැහැ. නමුත් ඒ ස්ථානයේ හදවත වගුරුවමින් අඬ හිටපු මග්දලායේ මරියා දුටුවා. මෙන්න අපට ස්වාමීන් වහන්සේ දෙන කාරණයක් මෙතන තිබෙනවා. උත්ථානයේ අත්දැකීම නිකම්ම ඔබ දැකලා හරියන්නේ නැහැ. ඒ ස්ථානයේ හදවත වගුරලා යාකියාවේ ජීවිතයකට අපි ඇතුල් වෙන්න ඕන. අපි යාකියාවේ ජීවිතයට ඇතුල් වෙන මොහොතේදී අපේ මේ ඇස්වලින් නොපෙනෙන දේවල් පෙනෙන්න යනවා. එදා පේත්‍රස් යොහන් සහ මග්දලා මරියා මේ වෙනකන් දුටුවේ මේ ඇස්වලින් පෙනෙන දේවල්. ඔහු දැක්කා පෙරලා තිබුණු ගල. ඔහු දැක්කා ඒ හන රෙද්ද. ඔහු දැක්කා ඒ හිසොතලා තිබුණු රෙදි කඩ ඇස් දෙකෙන් පෙනෙන දේ දැක්කා. නමුත් මරියා තමගේ හදවත වගුරුවමින් අඬමින් සිටින මොහොතේදී ඇස් දෙකෙන් නොපෙනෙන දේ දැක්කා. ඒ තමයි උන්වහන්සේට උපස්ථාන කරන්නට ඒ ස්ථානයේ ඇවිත් සිටපු දූතයන් දෙදෙනෙක් ඒ ගල්ලෙන ඇතුලේ එක්කෙනෙක් උන්වහන්සේගේ හිස තබපු තැනත් එක්කෙනෙක් පය තබපු තැනත් ඉඳගෙන ඉන්නවා. මගේ සහෝදර සහෝදරිය ස්වාමින් වහන්සේ අද්විතීය අත්දැකීම් වලට ඔබ ඇතුළත් කරන්න යනවා. ස්වර්ගික අත්දැකීම් වලට ඔබ ඇතුළත් කරන්න යනවා. ඔබ ස්වාමීන් වහන්සේගේ ක්‍රියාව ඔබගේ ඇස්වලින් දකින්න බැරි ස්වාමීන් වහන්සේගේ ක්‍රියාව ඔබගේ ඇස්වලින් දකින්න උන්වහන්සේ ඔබට සලස්වන්න යනවා. ඔබගේ අත්වලින් අල්ලන්න බැරි දේවල් ස්වාමීන් වහන්සේ ඔබේ අත්වලින් අල්ලන්න සලස්වන්න යනවා. උත්ථානයේ බලය එපමණ දුරට ගලාගෙන යනවා. ඔබ සූදානම්ද උත්ථානයේ බලයේ ගැඹුරට යන්න? එදා මග්දලායේ මරියා ගැන අපි කල්පනා කරමු. අපිත් එමු උන්වහන්සේව ප්‍රබලව අත්දකින්න පිණිස උත්ථානයේ ගැඹුරු අත්දැකීම් තුලට අපිත් ඇතුල් වෙමු. එදා ඇය දුටුවා කවුරුත් ඇහෙන් නොදකපු ඒ දේව දූතයන් එවලේ ඇය ඉදිරියේ ඉඳගෙන ඉන්නවා. ඇය දකිනවා. එකල ඔහු ස්ත්‍රිය මක් නිසා හඬනවාදයි ඇගෙන් ඇසුවේය. ඇය ඔවුන්ට කතා කොට මාගේ ස්වාමින් වහන්සේව අහක් කොට ගෙන ගොස් කොතැනක තබන ලද්දේදයි මා නොදන්නා නිසායි කීවාය. දැන් අපිට තවදුරටත් තේරෙනවා මේ ස්ථානයේදී තවම මරියා අවබෝධ කරගෙන නැහැ. තවම මරියාට ඒත්තු ගිහිල්ලා නැහැ සිදු වෙලා තිබෙන කාරණාව. නමුත් මරියා තුල තිබුණු ඒ හදවත, වැගුරුවනු ලැබූ හදවත දෙවියන් වහන්සේ ගෞරව කරනවා. එදා මරියාට තේරුම් ගිහිලා තිබුණේ නැහැ තවම යේසුස් වහන්සේ දැන් ජීවමානයි කියලා. නමුත් දෙවියන් වහන්සේ ඒ නිසා මරියාව අතහැරලා දැම්මේ නැහැ. මරියා තුල තිබුණු ඒ ගෞරවය, මරියා තුල තිබුණු ඒ හදවත, මරියා වගුරුවනු ලැබූ තමුන්ගේ ජීවිතය, මරියාගේ සිත උන්වහන්සේ දුටුවා. ඒ නිසා උන්වහන්සේ මරියාට ප්‍රබල අත්දැකීමක් ගෙනෙන්න උන්වහන්සේ දැන් සූදානම් වෙනවා. මතක තබා ගන්න. සමහර විට ඔබගේ ඇදහිල්ල දුර්වලතාවයන් තිබෙනවා වෙන්න පුළුවන්. ඔබට ලබා තිබෙන අත්දැකීම් වල අඩුපාඩුකම් තිබෙනවා වෙන්න පුළුවන්. ඔබ තවම නිවැරදි ලෙස මේ අත්දැකීම් වල සම්පූර්ණ වෙලා නැතුව වෙන්න පුළුවන්. නමුත් ඔබට තිබෙනවද හදවතක් දෙවියන් වහන්සේට ප්‍රේම කරන? ඔබට තිබෙනවද හදවතක් උන්වහන්සේ ඉදිරියේ තමුගේ හදවත වගුරුවන සිතක් ඔබට තිබෙනවද? ඒ සිත ඔබට තිබෙනවා නම්, ඒ හදවත ඔබට තිබෙනවා නම් මතක තියාගන්න ස්වාමින් වහන්සේ ඔබට ප්‍රබල අත්දැකීම් දෙන්න යනවා. ආමේන්. හලෙලූයා. උන්වහන්සේ මහත් දේ ඔබ සමග කරන්න යනවා. එදා මරියා සමග උන්වහන්සේක කරන්න සූදානම් වුණා. ඒ ස්ථානයේ පහළට ගියාම අපිට තියෙනවා ඇය මෙසේ කියා ආපසු හැරි යේසුස් වහන්සේ සිටිනවා දුටුවාය. නමුත් යේසුස් වහන්සේ බව ඇය නොදන්නීය. ඇය දේව දූතයන්ට කතා කොට අහකට හැරුණු සෙනෙයින්ම ඇය දකින්න තවත් කෙනෙක්. ඒ යේසුස් වහන්සේ. යේසුස් වහන්සේ තාම මේ ස්ථානයේ.
නමුත් ඇය තාම අඳුනාගත්තේ නැහැ යේසුස් වහන්සේව. මේ ස්ථානයේ යේසුස් වහන්සේ මහිමයෙන් යුතුව සිටියේ. නමුත් යේසුස් වහන්සේ බව ඇය නොදන්නීය. යේසුස් වහන්සේ ස්ත්‍රිය නුඹ මක් නිසා අඬනවාද? කවරෙකු සොයනවාදයි ඇගෙන් ඇසූසේක. උන්වහන්සේ උයන් ගොව්වායයි සිතා ස්වාමිනී නුඹ උන්වහන්සේව ගෙන ගියා නම් උන්වහන්සේ කොතනක තැබුවාද කියා මට කිව මැනව මම උන්වහන්සේ ඉවත් කොට ගෙන යමි කීවාය. ඇයට තිබුණේ වෙනස් ආකාර භක්තියක් යේසුස් වහන්සේ ගැන. නමුත් යේසුස් වහන්සේ දකින්නේ අපේ සිත. ස්වාමින් වහන්සේ එදා ඇයට එලිදරව් වෙන්නට සැලසුවා. යේසුස් වහන්සේ මරියා කියා ඇයට කීසේක. හැරි හේබ්‍රෙව් භාෂාවෙන් රබ්බෝනි උන්වහන්සේට කීවාය. ඒ අර්ථය ආචාර්යිනී යනුයි. හාලෙලූයා. යේසුස් වහන්සේ ඇයට නම කියලා කතා කරනවා. මගේ සහෝදරයා සහෝදරිය වැදගත්ම ස්ථානයක්. උත්ථාන වූ යේසුස් වහන්සේ ඒ මොහොතේ පළවෙනි වතාවට කෙනෙකුට නම කියලා කතා කරනවා. මරියා. ඇය මෙච්චර වෙලා හඳුනාගෙන සිටියේ නෑ මේ කවුද කියලා. ඇයට දිග උත්තරයක් දුන්නා. නමුත් හඳුනාගත්තේ නෑ මේ කවුද කියලා. නමුත් ඇයට නම කියන විට ඇයට එළිදරව්වනු ලැබුවා මේ ක්‍රිස්තුස්, මේ යේසුස්. එළිදරව්ුනේ ඇයට යේසුස් වහන්සේ ඇයිගේ නම කියන මොහොතේදී. මතක තබා ගන්න. අපේ දෙවියන් වහන්සේගේ වචනයේ විශේෂ සත්‍යතාවයක් තිබෙනවා. ඒ තමයි උන්වහන්සේ කියනවා මම නුඹේ නම කියා හඬ ගසනවා කියලා. නමින් නුඹ අඳුනනවා කියලා උන්වහන්සේ කියනවා. උන්වහන්සේ කියනවා නුඹේ නම මම ලියාගෙන තියෙනවා. මගේ අල්ලේ ලියාගෙන තිබෙනවා. ජීවන පොතේ ලියාගෙන තිබෙනවා නම. මත තබාන මෙතන මහත් එළිදරව්වක් තිබෙන්නේ. නමින් ඔබට ආමන්ත්‍රණය කරන දෙවියන් වහන්සේ. නමින් ඔබ කැඳවන දෙවියන් වහන්සේ. උන්වහන්සේදා ඇයට මරියා කියලා කතා කරන මොහොතේදී ඇයට අනාවරණය වුණා මේ කවුද? උන්වහන්සේ මලවුන්ගෙන් නැගිටලා අද දවසේ මලවුන්ගෙන් නැගිටමු ජීවමාන යේසුස් වහන්සේ අප මැද ඉන්නවා. උන්වහන්සේ ඔබේ නම කියලා කතා කරනවා. එදා මරියලා බොහෝ සිටියා. 100 ගණනක් සිටියා. නමුත් මතක තියාගන්න උන්වහන්සේ එකින් එක මරියාව උන්වහන්සේ වෙනම අඳුරනවා. උන්වහන්සේ මරියාය කියලා කියනකොට උන්වහන්සේ අදහස් කරන කෙනාට ඒ ස්පර්ශය දැනෙනවා. එදා මරියාය කියලා කියන විට ඇයට ස්වර්ගික අනාවරණය ආවා. ඇගේ ආත්මික ඇස් ඇරුණා. ඇගේ ආත්මය පිබුදුනා. ඇය යේසුස් වහන්සේව දැක්කා. ඇගේ පියවි ඇසෙන් උත්ථාන වුණු යේසුස් වහන්සේව පළමුවෙන්ම දැකපු මිනිසයා කවුද මේ? කාන්තාවක් මග්දලායි මරියා. සහෝදරියනි, ඔබට විශේෂ අභියෝගයක් මේ ස්ථානයේ තිබෙනවා. විශේෂයෙන්ම ස්වාමින් වහන්සේ ඔබ වැනි අයට ආදරෙයි. එදා උන්වහන්සේ පළවෙනියෙන් එළිදරව් වුණේ ඔබ වැනි කාන්තාවකට. මග්දලායේ මරියා. ඇයට උන්වහන්සේ මොහොතේ නම කියලා කතා කරන වෙලාවේ උන්වහන්සේව එළිදරව්වනු ලැබුවා. අද උන්වහන්සේගේ උත්ථානයේ බලය ඔබ ප්‍රබලවම දකින්න යන්නේ. මතක තබා ගන්නට උන්වහන්සේ ඔබට නම කියා කතා කරන මොහොතේදී ඔබ ඒක අසා තිබෙනවද? යම් අයට එවැනි අත්දැකීමක් නැත්නම් අද දවසේ ඔබ සූදානම් වෙන්න එවැනි අත්දැකීමකට එන්න. උත්ථානය ලැබූ යේසුස් වහන්සේ ඔබේ නම කියලා කතා කරන්න යනවා. එවිට ප්‍රබලම සාක්ෂියක් දකින්න යනවා. එවිට යේසුස් වහන්සේත් එක්ක පුද්ගලික සම්බන්ධතාවය ඔබට ඇති වෙන්න යනවා. එවිට යේසුස් වහන්සේව ඔබ ඇසින් දකින්න යනවා. එවිට යේසුස් වහන්සේගේ ප්‍රේමය ඔබට දැනෙන්න යනවා. යේසුස් වහන්සේගේ උණුසුම ඔබට දැනෙන්න යනවා. ඔබ ස්වාමින් වහන්සේ ඉදිරියේ ප්‍රබලම සාක්ෂිකාරයා වෙන්න යනවා. ස්වාමින් වහන්සේ මේ බලවත් කාරණාව අද දවසේ ඔබේ ජීවිතය තුල නිදන් කර මේ උත්ථානයේ බලය ඔබගේ ජීවිතවල පුරවන සේක්වා. දෙවි පියාණනි, මේ මොහොතේ ඔබට යාඥා කරනවා. ඔබ වහන්සේ අප වෙනුවෙන් පුත්‍රෝ යේසුස් වහන්සේ පොළොවට එව්වා මරණු ලබන්ට.
යේසුනි ඔබ අප වෙනුවෙන් පැමිණ ඔබගේ ජීවිතය දුන්නා. ඔබ කිව් ලෙස තුන්වෙනිදා නැගිටුණා. ඔබ මරණය පරාජය කර නැගිටි බව අද අපි සමරනවා, සිහිපත් කරනවා. නමුත් ස්වාමිනී, ඒක නිකන් සිහිපත් කිරීමක් පමණකින් ස්වාමිනී නිමවෙන්න බෑ අපගේ ජීවිතවල. ස්වාමිනී, එහි බලය, ස්වාමිනී, එහි අත්දැකීම, එහි ආලේපය අපේ ජීවිතවල ගැඹුරෙන් අපිට ලබන්නට ඕන. යේසුනි, මේ දවසේ අපිට උදව් කරන්නට. උත්ථානයේ බලය බොහෝ සෙයින් අපගේ ජීවිතවල අත්දකින්නට අපිට උදව් කරන්න. උත්ථානයේ සාක්ෂිය ප්‍රබල කමින් අත්දකින්නට මේ දවසේ අපිට උදව් කරන්නට. ස්වාමිනී, ඔබ වහන්සේට අපගේ මුළු ජීවිත බාර කරමින් මේ වෙලාවේ යාඥා කර ඔබට බාර වෙනවා. ගැලවුම්කාරෝ යේසුස් වහන්සේගේ බලවත් ශුද්ධ නාමයෙන්ය. ආමේන්.